අයිබෝන් අදත් අපි සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා අපේ රික්මයින් එකේ channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකකට. දැන් අපි බලමු අද අපි මොකද්ද කතා කරන්න පාඩම කියලා. ඊට මොකටද ඉස්සෙල්ලා මතක් කරගන්න ඕනම මොකද්ද අපේ channel එකට අදම ආපු කෙනෙක් නම් මොකද්ද මුලින්ම කරන්න ඕනේ. ඒ channel එක play store එකට ගිහිල්ලා මුලින්ම බලන්න ඕනේ ඉතින් අපි කරලා තියෙනවා pico workers ගැන, micro workers ගැන, job boy ගැන මේ වගේ පොඩි පොඩි මිනි job මිනි site වල මිනි job site වල job කරලා ඊයේ ගිහින් පොඩි පොඩි extra income එකක් හොයාගෙන YouTube පාත් වලට බහින්න. හරිද? අපි channel එකේ videos දාගෙන දැන් 50 ගානක්. ඔයගොල්ලෝ මේ ටික මුලින් ඉඳන් හරියට බලුවොත් ඔයාලට නියම game එකක් ගහගන්න පුළුවන්. මුලින් ඉඳන් skip නොකර හරියටම video ටික බලන්න ඕනේ. දැන් මේ මෙතන මම පෙරේදා දාලා තියෙනවා Fiverr වලින් විනාඩි දෙකකින් ආටිකල් වල වීඩියෝ එකක්. AI tool එකක් කරහා මේ වීඩියෝ එක හරියට බලන්න සුපිරිම game එකක් ගන්න පුළුවන්. හරි විදිහට idea එකක් ගන්න ඕනේ මේකේ ඉන්නේ මොකද්ද කියන එක. නියම වැඩක් කරන්න පුළුවන්. මේකත් ඒ වගේ තමයි. ඊට පස්සේ දැන් copy paste කියලා Mindsumo කියන site එක ගැන සුපිරිම game එකක් ගන්න පුළුවන්. හරි විදිහට වීඩියෝ එක මුල සිට අගට skip නොකර බලන්න ඔයා හරියට ඔළුවට ගන්න ඕනේ මොකක්ද මේ කියන්නේ concept එක කියලා. කියන්නේ concept එක විතර. හරි concept එක කියලා දුන්නා ඔයා දැනගන්න ඕනේ ඒක theory පාවිච්චි කරලා වැඩේ කරා. හරි අන්න ඒවයි කරන්න. දැන් ඔයගොල්ලෝ මේ field එක වැටික් කරගෙන යනකොට සමහරවිට යන කොහොමත් නැහැ. ඔන්ලයින් field එකකින් අලුත් field එකක් යන්නේ. අපිට doubt එකක් තියෙනවා. ඒ doubt වලට ගෙන් ප්‍රශ්න තියෙනවා. ප්‍රශ්න වලට අපි මේ ප්‍රශ්න විසඳගන්න ඉස්සරහ ගන්න නැත්නම් අපිට තේරෙන්නේ නැහැ නේ ඉතින් යාර කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. අන්න ඒකින්ද ඔයගොල්ලන්ට ඔන්ලයින් field එක ගැන තියෙන ඕනම ප්‍රශ්නයකට හරිද? ඔන්ලයින් field එක ගැන තියෙන ඕනම ප්‍රශ්නයකට විසඳුම් දෙන්න අපි ඔයගොල්ලෝ නියම 100% free group එකක් හදලා තිනවා. මේ group එකට අපිට මේ තියෙන මේ වීඩියෝ ඔන්ලයින් field එක ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට හරියම විසඳුම්. මෙන්න වීඩියෝ බලලා නැත්තම් මෙතනින් උඩ වීඩියෝ වල හැම වීඩියෝ එකකම අපි link එක මේ group එක mention කරලා තියෙනවා. ඉතින් group එක ඔයාලට මේ group එකට join එක ගමන් ඔයාලට ඔන්ලයින් field එක පිළිබඳ ඕනම ප්‍රශ්නයක් මේ group එකෙන් අහලා ඔයාලට දැනගෙන ඔයාලට ඉස්සරහට ටික කරන්න පුළුවන්. ඔයාලට හොඳ opportunity එකක් අපි දීලා තියෙන්නේ මේ opportunity එක හරි විදිහට use කරන්න. හරි. මේක අනම්මනම් කරන්නේ මේ group එකේ යනවා ඔන්ලයින් ඉගෙන ගන්න. ඉගෙන ගන්න මානසිකත්වයෙන් මේකට එන්න ඕනි. මේකට ඔන්ලයින් පිළිබඳ ඕනම ප්‍රශ්නයක් මේ group එකෙන් අහලා ඔයාලට හොඳ knowledge එකක් ලබා ගන්න පුළුවන්. ඒක ලොකු opportunity එකක් විදිහට දීලා තියෙනවා. ඔයා ඒක හරි විදිහට use කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. අපේ channel එක subscribe කරලා කට්ටිය ඉන්නවනම් අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. ඒ වීඩියෝ දැම්ම ගමන් ඔයාලට notification එක ගෙන්න ගන්න. එහෙනම් අපි වැඩි කතා කරන්නේ අද වීඩියෝ එකට. අද වීඩියෝ මොකද්ද කතා කරන්නේ? අද වීඩියෝ මම කතා කරන්නේ හොඳම freelancer site පහක් ගැන තමයි අද මම කතා කරන්නේ. මේ best freelancer platform පහ. හරිද? පළවෙනි එක fiverr.com. අපි ඉස්සෙල්ලාම එක එකට ගිහිල්ලා බලමු. එන්නේ මොකද අපි කිව්වේ? අපි එන එක ඒවට ගිහිල්ලා බලුවා. පළවෙනි එකට අපි ආව මොකද? Fiverr එකට ආවා. Fiverr ගැන ඔයගොල්ලෝ ඕන කෙනෙක් දන්නවා. Fiverr එකේ account එකක් හදන්න YouTube ඕන තරම් වීඩියෝ එක බලලා account එකක් හදන්න පුළුවන්. මම Fiverr එකේ ගොඩක් මාත් Fiverr එකේ වීඩියෝ සීරීස් එකක් කරලා තියෙනවා. වීඩියෝ දෙක තුනක් YouTube එකත් ඉස්සරහට කරනවා. ඒ ටිකත් හරියට බලන්න. AI tool එකෙන් Fiverr ලස්සන ගේමක් ගන්න හැටි. ඉතින් මෙන්න වීඩියෝ එකකින් අපි කතා කරා. උදාහරණයක් වශයෙන් පෙන්නන්නම්කෝ. Fiverr මේ ඔයාලට logo design පුළුවන් නම් ඒවා පුළුවන්. ඔයාලට gaming art ඒවා පුළුවන්. Illustrator පුළුවන් නම් NFT art ඒවා පුළුවන්. web app development පැත්තේ app design, social media design ඒවා ඔක්කොම ඒවා පුළුවන්. typing පැත්තේ මේ ටික පුළුවන්. මේක ඕනි මගුලක් කරන්න පුළුවන්. මොකද Fiverr කරන්න බැරි දෙයක් නැහැ. ඔයාලට තියෙන ඕනම skill එකක් කරන්න පුළුවන්. ඒකට මම හැමදාම මේ වීඩියෝ වල කියන්නේ ඔය group එකට මම කියන්නේ ඔයා ඉස්සෙල්ලා skill එකක් හදාගන්න. skill එකක් හදාගත්තොත් ඔයාලට online සල්ලි වෙනවා කියන්නේ නැති. හරිද? Tamanට කියලා හරි skill එකක් තියෙනවා. එතකොට සුපිරි match එකක් ගන්න පුළුවන්. අපි කියන්නේ වැඩක් කරන අතරතුර ඔය මිනි ජොබ් කරන අතරතුර මේවා කරන අතරතුර ඔයාලට skill එකක් හදාගන්න. ඒක වැඩක් කරන්න ලේසි. Fiverr site එක ඕන කෙනෙක් දන්නවා. මම මේක ගැන ලොකුවට කතා කරන්නේ නැහැ. හරිද? මේක අපිට ඕනි දෙයක් කරන්න පුළුවන්. මේ පේනවනේ ඩික් දාලා තියෙන orders මේ 142යි. ඔය blog වලට content ලියන ඒවා social media
ප්‍රොමෝට් කරන්නේ වගේ ඕනි තරම් මේ දන්නවනේ. Fiverr කියන්නේ ඕනිම කෙනෙක් දන්න එකක්. හරිද? Fiverr කියන්නේ ඕනිම කෙනෙක් දන්න එකක් නේ. මේක ලොකුවට කතා කරන්න ඕනේ නැහැ. මේ account එකක් හදලා මේක තරංකාරීත්වය පොඩ්ඩක් තියෙනවා මේකේ වැඩි. ඒ කියන්නේ අඩු නෙමෙයි වැඩි. හැබැයි ඔයාලට මේකේ තරංකාරීත්වය අඩු ජොබ් කරන්න පුළුවන් මේ. ජොබ් ඩිස්ක්‍රිප්ෂන් වලට එහෙම තරංකාරීත්වයක් නැහැ. ඒ වගේ ජොබ් තෝරගෙන කරන්න පුළුවන්. හරිද? අපි දෙවෙනි සයිට් එකට යමු. දෙවෙනි සයිට් එක මොකද? fiverr.com. හරිද? වෙනවද මේ දෙවෙනි සයිට් එක fiverr.com. මේකත් ඉතාලි සයිට් එකක් Fiverr වගේමයි. දැන් fiverr වල කොහොමද අපි fiverr කියන්නේ මොකක්ද? කොහොමද account එක හදන්නේ? අන්න ඒක ඔයගොල්ලන් ප්‍රශ්නයක්නේ. ඒකටත් මම ඉස්සෙල්ලාම උත්තර දීලා තියෙනවා. මොකද්ද? මම fiverr ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරලා දීලා තින්නේ. මේක බලන්න ඕගොල්ලෝ වීඩියෝ එකක් තියෙනවා. මෙදී fiverr සෙල account එකක් හරියට හදමු. fiverr gig එකක් හරියට හදමු. part 2 වීඩියෝ දෙකක් කරලා තියෙන තුට්ටි මම කරන්නම් ඉස්සරහට. මට මේ දවස්වල ටයිම් එක නැති හින්දා උනේ. මේ වීඩියෝ බලලා හරියට fiverr account එකක් හදාගන්න. ඊට පස්සේ මේකෙන් හරියට gig එකක් පබ්ලිෂ් කරන්න. ඉතින් බලන්න. fiverr කියන්නේ Fiverr වගේම ඉතාම හොඳ platform එකක්. මේක ගැන තරංකාරීත්වය අඩුයි. Fiverr තරම් මේ කම්පිටිෂන් නෑ මේකේ. මේකේ Fiverr වගේම මේ ලොගෝ ඩිසයින් ඒ ටික ටයිපින් පැත්තෙන් නම් ඒ ටික ඔක්කොම මේකෙත් කරන්න පුළුවන්. ඉතින් ආටිකල් රයිට් කරන්න මේ ස්ක්‍රිප්ට් රයිටින් කරන්න ට්‍රාන්ස්ක්‍රිප්ෂන් ට්‍රාන්ස්ලේෂන් SEO backlinks digital marketing audio and video business life හැමදේම මේකෙත් තියෙනවා. Fiverr වල තියෙන න ඔක්කොම දේවල් ටික වගේ මේකෙත් තියෙනවා. ඒ හොඳම දේ තමයි මේකේ Fiverr වල තරම් තරංකාරීත්වයක් නැහැ. ඒක නිසා ඔඩර්ස් එකක් ගන්න ලේසි. මේ account හදනකොට අර SMS verification code එකම ගෙන්නගෙන හරි විදිහට account එක හදාගන්න. දැන් මේක affiliate program එකකුත් තියෙනවා මේ. අපිට affiliate program එකට join වෙන්න පුළුවන්. ඒ වගේ මේකත් හොඳ freelancer site එකක්. ඔයාලට තියෙන ඕනි skill එකක් මේකේ හරි විදිහට share කරන්න පුළුවන්. කෙලින්ම ඊට පස්සේ අපි ඊළඟ site එකට යමු. ඒ මොකද freelancer.com. හරිද? freelancer.com කියන්නේ ඒකත් Fiverr වගේම මම දැන් account එකක් හදලා නැහැ. ඒ වගේම site එකක් තමයි මේක. මේක ඔයාලට වැඩි හරියක් freelancer දේවල් කරන ප්‍රොජෙක්ට් කරන්න පුළුවන්. මේකත් ඒ වගේම site එක මේක ඇතුළට ගිහලා බලන්න. හොඳ site එකක් මේක. ඉතින් මේ ඔක්කොම කරන්න පුළුවන්. ඉතින් logo design, website translation ඒ ඔක්කොම කරන්න පුළුවන්. Excel sheet හදන ඒවා, Photoshop ඒ වැඩ, blogging ඕනි දෙයක් මේකේ කරන්න පුළුවන්. ඉතාලම site එකක්. දැන් වැඩි වීඩියෝ එඩිට් කරන්න ඕනේ නැහැ. පොඩි වීඩියෝක් ගේන්නේ. site එකක් හඳුනලා දෙනවා විතරයිනේ. මම වැඩි වීඩියෝ එකට වෙලා ගන්න නැහැ. මොනම් බලන්න traffic එකක් බලමු නිකන්. traffic එක මේ site එකට traffic එක monthly million 6.6ක් විසිට් කරනවා. හරිද? අපිට කේවර්ක් එකට traffic එක එනවා. කේවර්ක් එකට එච්චර නැහැ මේ. 6.601ක. ඒ කියන්නේ කේවර්ක් එකේ තරංගය අඩුයි කියලා ඔයාලට පේනවා. ඒක ඕඩර්ස් කරන්න ලේසි. ඒ Fiverr එකේ traffic එක. Fiverr එකේ traffic එක එනවා monthly million 62ක්. පේනවා? million 62ක් එනවා Fiverr එකේ traffic. ඒක බලනකොට ආඩම තේරෙනවා Fiverr වලදී කේවර්ක් එකේ ඕඩර්ස් කරන්න ලේසි. ඒ කියන්නේ සෙලරලත් අඩුයි, බයලත් අඩුයි, සෙලරලත් අඩුයි. ඒකයි ඒ freelancer ඒ වගේ site එක. ඒ ඊළඟ site එකට යමු බලන්න. ඊළඟ site එක මොකද්ද? ඊළඟ site එක people per hour. ඒ කියන්නේ මොකක්ද? people per hour කියන්නේ මේකත් freelancer site එකක් තමයි. මේක ඔයාලට ගොඩක් තියෙන ප්‍රොජෙක්ට් කරන්න. ඒ කියන්නේ ඔයාලා ප්‍රොජෙක්ට් එක ගන්න දෙනවා මේ තියෙන්නේ. ඔයා මේ ප්‍රොජෙක්ට් එක කරනවා මේ පැයකට ඩොලර්ස් 30ක් ගෙවනවා. තේරෙනවද? අන්න ඒ වගේ තමයි මේ. ප්ලස් මේ යූරෝ. හරිද? මේ වගේ ප්‍රොජෙක්ට් කරන්න මේකේ තියෙන්නේ. මේකෙත් අපිට දැන් අපි නිකන් යංගෝ බලන්න නිකන්. write and transact වල transcription job එක කරමුකෝ. transcription කියලා ගියාම මේ දීලා තින්නේ ඩොලර්ස් 15 ප්‍රොජෙක්ට් එකට මේ.
මේකත් තරයි ජිග් දාලා තමයි වෙනසක් නැහැ. මේකේ ෆ්‍රීලෑන්ස් සයිට් එකම තමයි. ඔයාලට මේක ප්‍රොජෙක්ට් බාර් එකෙන් වැඩ කරන්න පුළුවන්. නැත්තම් මේ වගේ මේ ඔයාලට ජිග් දාලා වැඩ කරන්න පුළුවන්. මේක ඔඩියෝ ට්‍රාන්ස්ක්‍රිප්ෂන් කරන් ඩොලර්ස් 30ක් ගන්නවා වෙනන්නේ. ඔඩර්ස් උත් ඇවිල්ලා තියෙනවා. මේ වගේ තමයි මේකෙත් යන්නේ. ඒකත් ඉතාම හොඳ සයිට් එකක්. කරනවා. නැත්තම් ගන්න සුපිරිම සයිට් එකක්. හරිද? people per වගේම වීඩියෝ දැන්ට ගේන්න කරනවා. වීඩියෝ ඉස්සරහට ගේන්න. people per මම තාම account එකක් හදලා නැහැ. කරන්න ඕනේ. කරන්න ටයිම් නැහැ. මේකයි වෙලා තියෙන්නේ. හරිද? නැත්තම් ඒකත් හොඳ සයිට් එකක්. අපි ඊළඟ සයිට් එක දැන් බලමු. ඊළඟ සයිට් එක seoclark.com. මේක නම් මම හිතන්නේ Fiverr කරන ගොඩක් කට්ටිය දන්නවා. එහෙනම් ගොඩක් කට්ටිය මේකෙන් drop shipping කරනවා දැන්. drop service කරනවානේ. ඒ කියන්නේ SEO Clark එකෙන් අඩුවට මේ පොලස් දැන් මේ අඩුවට තියෙනවා. අඩුවට ඒ වරම Fiverr sell කරනවා. ඒක කරන්න පුළුවන්. නැත්නම් SEO Clark එකත් හොඳ සයිට් එකක්. මේකෙත් ඔයාලට අර විදිහම content write කරන්න මේ logos හදන්න. ඒ වගේ දේවල් ඔක්කොම පුළුවන් මේකෙත් මේ. හොඳ සයිට් එකක්. මේක ඩොලර්ස් 5 අඩුවට මේක කරලා දෙනවා. මේක Fiverr එකේ sell කරන්න පුළුවන්. මේ ඩොලර්ස් 3යි මේ වචන 500ක ආටිකල් එකක් ලියලා දෙනවා යා. will write once a word within 5 seconds ඩොලර්ස් 3යි ගන්න. Fiverr එකේ අඩුම ඩොලර්ස් 5 දාන්න පුළුවන්. ඩොලර්ස් 3 අර ඔය ඩොලර්ස් 10කට විතර Fiverr එකේ sell කරන්න පුළුවන් මේක. ඔය ප්‍රොෆිට් එකකුත් තියාගන්න. ඒක වැඩක් කරන්න පුළුවන්. නැත්නම් මේක වැඩ කරන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත. වචන 800ක ටයිප් කරන්න SEO product description එක ටයිප් කරන ඩොලර්ස් 5යි. Fiverr එකේ සාමාන්‍ය ඩොලර්ස් 10ක් 15ක් ගන්නවා. ඒක drop servicing කරන්න පුළුවන් මේකෙන්. හරිද? ඒ වගේ කරන්න පුළුවන්. මේ හරියට drop servicing කරන්න ඕනේ. drop shipping වගේ drop servicing කරන්න එපා. ඒක හරිය විදිහට කරන්න ඕනේ. platform කන්න නැතුව වැඩ කරන්න ඕනේ. හරිද? right. මේකත් කරන්න පුළුවන්. හරියට අවබෝධයක් ගත්තොත්. මේ විදිහට මෙන්න මේ හොඳම සයිට් පහක්. මොනවද? fiverr.com, fiverr.com, freelancer, people per hour, SEO Clark. ඒක try කරලා බලන්න අද. Fiverr කරන ගමන් ඒක කියන්නේ Fiverr විතරක් අල්ලගෙන ඉන්න එපා. දැන් ඔයගොල්ලෝ ඔක්කොම බලන්න Fiverr තාම ගොඩක් ආවේ නැහැ. මම මොකද කරන්න කියලා හිතනවා. ඔයා බලන්න Fiverr වල දැම්මට social media promote කරා. ඒ ටික කරන්න ඕනේ. ඒ ටික මම ඉස්සරහ වීඩියෝ ටික ගේන්න. හරි එතකන් අපි Fiverr කරනකම් Fiverr orders එකක් එනකම් අපි මේව try කරලා බලන්න ඕනේ. මම අහපු දෙයක් නේ කේවක් එහෙම orders එකක් ගන්න හරිම ලේසි. order එකක් ගන්න. ඒ traffic එක. මේකේ සෙලර් ප්‍රමාණය අඩුයි. ඒකින් දර order එකක් ගන්න ලේසි. freelancer people per මේවනේ ඉන්නවා. මෙතන හොඳම ඉතින් මේ ටික හොඳම සයිට් එක. මේ ඔක්කොම වැඩ කරන්න මම නම් කියන්නේ. මම Fiverr කේවක් ওই දෙකක් පුළුවන් නම් අඩුම කරන්න. මේවත් කරන්න. අපි තාමුණු සයිට් අපි එක සයිට් එකක් විතර බලන්න ඉන්න බා. ඔයගොල්ලෝ ඔන්ලයින් ෆීල්ඩ් එකේ වරද්දන් තමයි එකම දේ මත වෙන හෙන්න එපා. එකම දේ බලා ඉන්න එපා. එක දේවල් කරන්න. ඒක කොහෙන් හරි මාසයක කරලා ඉන්කම් එකක් එනවා. එකම දේ බලා හිටියොත් ඔයා Fiverr order නැහැ කියලා වීඩියෝ වලින් ඉඳලා හරියන්නේ නැහැ. ඔයාගේ orders ගන්න වැඩ කරන්න ඕනේ. නැත්නම් වෙන සයිට් එක try කරන්න. ওই දෙකෙන් මොකක් හරිම කරන්න ඕනේ. එහෙම නැත්නම් orders නැහැ කියලා නිකන් බලන්න හරියන්නේ නැහැ. අන්න ඒක අපි මිනිස්සුන්ගේ වැරද්ද. හරිද? වැඩේ පටන් ගන්න orders නැහැ කියලා වැඩේ අතහැරලා දානවා. එහෙම හරියන්නේ නැහැ. ඒ කාලයක් අපි අල්ලගෙන ඉන්න ඕනේ. එතකන් අපි අනිත් සයිට් මේ වගේ කරන්න පුළුවන්. ඒවට මේ Fiverr කේවක් මේවා කරන ගමන් හරිද? ඔයාලට තව කරන්න පුළුවන්. නේද? මේ සයිට් කරන ගමන් ඔයාලට කරන්න පුළුවන්. Fiverr කේවක් ඕවා කරන ගමන් ඔයාලට මේ මිනි ජොබ් වගේ සයිට් කරන්න පුළුවන්. ඔය වගේම කරන්න. ඔය සාමාන්‍ය ඉන්කම් එකක් එනවා. මේවයි orders එනකන් උඩි සාමාන්‍ය මැච් එකක් ගහ ගන්න පුළුවන්. අන්න ඒක වැඩේ කරන්න ඕනේ. ඒකක් බලා ඉන්න එපා. මේක පොඩි වීඩියෝ එකක් ගියානේ. මම නවත්තන්න බැරි දැන්ට. මේ විදිහට ඔයගොල්ලෝ වැටික් කරන්න අපේ මේ සීරීස් එක ෆ්‍රී WhatsApp group එකට join වෙන්න අදම ඔයාලට ඕනි ප්‍රශ්නයක් online field එකේ ඕනි ප්‍රශ්නයක් මේකෙන් අහන්න පුළුවන්. හරිද? අද අපි knowledge එක වැඩි දියුණු කරගෙන අපි ලස්සන game එකක් ගහන්න පුළුවන්. ඒකට සමුගන්න බැලි අපේ channel subscribe කරන එක කට්ටියන අපේ subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. game එක වටනා වීඩියෝ දැම්මේ සැනින් ඔයාලකට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.